නිව්සීලන්ත වල මේ දවස්වල ඔටම් එක. වින්ටර් එක ළඟ ළඟම එන හින්දා සීතල දැන් එන්න වැඩි වෙනවා. අපි පුංචි කාලේ අහලා තිබ්බේ වින්ටර් එක එන්නේ දෙසැම්බර් ජනවාරි වගේ කියලානේ. ඒ වුණාට ඒක සමහර රටවල් වලට වෙනස්. ඔස්ට්‍රේලියාව නිව්සීලන්ත වගේ රටවල් වලට වින්ටර් එක එන්නේ ජූන් වලින් පස්සේ. ඉතින් මෙහෙටත් වින්ටර් එක එන්නේ අන්න ඒ කාලෙට. ඉතින් මේ ඔටම් එකේ අපි විලින්ටන් වල බොටනිකල් ගාඩන් එක බලන්න ගිය ගමන තමයි මේ තියෙන්නේ. ඉතින් මාත් එක්ක යමු බොටනිකල් ගාඩන් එකේ වටයක්. අපිට මුලින්ම හම්බෙන ලස්සන view point එක තමයි මේක. මෙතනට මුළු සිටි එකම මාර ලස්සනට පේනවා. එතනින් පස්සේ අපිට හම්බ වෙන කේබල් කාර් මියුසියම් එක. ඒ වගේම නගරේ මැද්දේ ඉඳන් ගාඩන් එකේ টොප් එකට එන කේබල් කාර් බලා ගන්නත් අපිට පුළුවන්. ඒ වගේම මුළු නගරෙම ෆුල් view lookout එකක් මෙතන තියෙනවා. මේ කේබල් කාර් එක මෙහෙම හරිම ජනප්‍රියයි. මේකට ලොකු ඉතිහාසයක් තියෙනවා. ඉතිහාසය ගැන නම් මම එච්චර දන්නේ නැහැ. ඒ වුණාට මේ කේබල් කාර් පටන් ගත්තයින් පස්සේ තමයි මේ ගාඩන් එක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන්නේ. ඉතින් මේ කේබල් කාර් එකක වටයක් යන්න මෙතනට එන හැමෝම අමතක කරන්නේ නැහැ. ඒ වගේම මේ කේබල් කාර් එකක වටයක් යනවා නම් අපි ටිකට් එකක් ගන්න ඕනේ. one way ටිකට් එකක් නම් නිව්සීලන්ත ඩොලර් 6ක් තමයි වෙන්නේ. two way ටිකට් එක නිව්සීලන්ත ඩොලර් 11යි. ඉතින් මේ කේබල් කාර් එකේ ගිය ගමන මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. මේ ගාඩන් එක හෙක්ටයාර් 25ක් තරම් ලොකු භූමි ප්‍රමාණයක පිහිටලා තියෙනවා. වගේම නගරේ මැද කන්දක් උඩ තමයි මේක හදලා තියෙන්නේ. මේකේ බිගොනියා හවුස් කියලා වික්ටෝරියන් ස්ටයිල් ග්ලාස් හවුස් එකක් තියෙනවා. ඒ වගේම ස්පේස් ප්ලේස් එකක්, ළමයින්ට සෙල්ලම් කරන්න ප්ලේ ග්‍රවුන්ඩ් එකක්, ඒ වගේම රෝස් ගාඩන් එකකුත් තියෙනවා.
ඔස්ට්‍රේලියන් ගාඩන් එක. මෙතන ඇත්තටම ලොකු දෙයක් අපිට තිබ්බේ නැහැ බලන්න. මං හිතන්නේ ඔස්ට්‍රේලියාවට ආවෙන එක මොනවා හරි පැල වර්ග මෙතන තියෙන්නේ නැති. අපි යන දවසේ ගොඩක් අවුව තිබුණා වුණත් එදා ගොඩක් සීතල දවසක්. මොකද වින්ටර් එක ළඟ එන හින්දා කොච්චර අවුව තිබුණත් අපිට අවුව දැනෙන්නේ නැහැ මේ සීතල වැඩි හින්දා. ඒ වගේම තව දෙයක් මට ඔයගලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා. විලින්ග්ටන් කියලා කියන්නේ ලෝකේ වැඩිම වින්ඩ් එක. ඒ කියන්නේ හුළඟ තියෙන නගර වලින් එක නගරයක්. අපි ගිය දවස නම් ඇත්තටම හුළඟ අඩු දවසක්. ඉතින් අර සීතලත් එක්ක හුළඟ තියෙනකොට අපිට සීතල ඇඟට දැනෙන වැඩි. මේ ළඟදී දවසක් ලොකු වින්ඩ් එකක් ආවා මෙහි නිවාඩු දවසක. එතන මේ ෆන්ක්ෂන් වගේකුත් ඕගනයිස් කරලා තිබ්බේ. බට් ඒ ෆන්ක්ෂන් ඔක්කොම කැන්සල් කරන්න වුණා වින්ඩ් එක වැඩි හින්දා. ඊට පස්සේ අපිට හම්බුනේ ප්ලේග්‍රවුන්ඩ් එක. ළමයිට සෙල්ලම් කරන්න හදලා තියෙන වෙනම ඒරියා එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ අපිට හම්බුනේ මේ පතොක් පඳුරු ටික. ඒගොල්ලෝ උත්සාහ කරලා තියෙනවා එක එක පරිසර පද්ධතීන් වල අත්දැකීම් මිනිස්සුන්ට දෙන්න. ඊට පස්සේ අපිට හම්බ වෙන්නේ ට්‍රී හවුස් කියන සුවනියර් ෂොප් එක. ඒක එන්ට්‍රන්ස් එක ළඟම මෙන්න මේ බී ලේඩි කියන ස්ටැචු එක හදලා තියෙනවා. ඒක ලී වලින් තමයි හදලා තියෙන්නේ. මන් දන්නේ නැහැ ඒකේ හිස්ටරි එක මොකක්ද කියලා. ඒ වගේම ඔයගලන්ට පේනවාද මේ ටැප් වගේ හයි කරලා බිමත් වතුර පුරවපු භාජනයක් තියලා තියෙනවා. ඒක මෙහි සාමාන්‍ය දෙයක්. ඒ කියන්නේ මෙහි ගොඩක් අය බල්ලෝ ඇති කරනවා. ඒ වගේම ඒගොල්ලෝ යන තැන බල්ලා වාරගෙන යනවා. එතකොට මෙහි හැමතැනම බල්ලොන්ට වතුර බොන්න ඒවත් තියලා තියෙනවා. ඒ වගේ මෙතන උඩ තියෙන ටැප් එකෙන් මිනිස්සුන්ට වතුර බොන්න තියෙන්නේ. පල්ලෙහා එකේ බල්ලට වතුර බොන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ තියෙන ට්‍රී හවුස් විසිටර් සෙන්ටර් එක ඇතුළට ගියාම ඒකේ තියෙන අයිටම්ස් එක එක සුවනියර්ස් වර්ග, එතකොට නිව්සීලන්ත වලට ආවේනික එක එක සත්තු වර්ගන්ගේ කී ටැග් හදලා බැජ් වගේ ඒවා හදලා ඇත්තම හරිම ලස්සන සුවනියර්ස් තියෙනවා. එතනට ගියාම අපිට ගන්න. ඉතින් ඒ සුවනියර් ෂොප් එකෙන් ගියායින් පස්සේ අපිට හම්බුනේ මෙන්න මේ ලස්සන ඒරියා එක. මං මෙතනට තමයි මේ ගාඩන් එකේ කැමතිම තැන. එතන මාරම වයිබ් එකක් තියෙන පුදුම ලස්සනක් එතන තියෙන්නේ. මං හිතන්නේ නැහැ අපිට S2 දකින්න ලස්සන මේ කැමරාවෙන් ගන්න පුළුවන් වුණා කියලා.
එතනත් මං ආසම කරපු තැනක්. ඇත්තටම ඔටම් එකේ වයිබ් එක අපිට මෙතනින් හම්බුණා. මොකද ගස්වල පාට වෙනස් වෙලා එක පාට කොළ තියෙන ගස් හම්බුණා. එතකොට මෙතන තමයි ඩක් පොන්ඩ් එක තිබ්බේ. ඒ වගේම චූටි දියපාරක් අපිට හම්බුණා. මේ තියෙන්නේ ඩක් පොන්ඩ් එක. ඒ වගේම පේනව නේද මෙතන ඩක් ෆුඩ් දාන්න ගොඩක් මිනිස්සු එනවා. ඒ වගේම මේ මිනිස්සු ගේන ඩක් ෆුඩ් දාන්නන් පස්සේ කවරේ ඒගොල්ලෝ විසික් කරන්න එපා, රීයූස් කරන්න දාන්න කියලා බොක්ස් එකක් හදලා තියෙනවා. ඇත්තටම නිව්සීලන්ත කියන්නේ පරිසරය ගැන මාර විදිහට හිතන රටක්. අපිට ඇතරම ෂොපින් බෑග් එහෙම මෙහි කොහෙවත් දකින්න නැහැ. ගොඩක් වෙලාවට යූස් කරන්නේ කඩදාසි කවර. ඒ කියන්නේ කඩේකට ගියත් අපිට ෂොපින් බෑග් වල බඩු දාලා දෙන්නේ නැහැ. අපි අනිවාර්යෙන් ගෙදරින් බෑග් එකක් ගෙනියන්න ඕනේ. නැත්තම් අපිට එක්ක කාඩ්බෝඩ් පෙට්ටියකට බඩු දාලා දෙනවා. නැත්තම් අපිට කොළ බෑග් එකකට තමයි දාලා දෙන්නේ. ඉතින් මේගොල්ලෝ පරිසරය ගැන මාර විදිහට හිතනවා, ගස්වැල් ගැන මාර විදිහට හිතනවා. මෙන්න මේ ප්ලේස් එකත් මාර ලස්සනයි. එතන හරියට චිත්‍රයක් වගේ. මේ තියෙන මම එතන ගත්ත ෆොටෝ එක. මේ පාරේ යද්දී නම් මට මතක් වුණේ ලංකාවේ හග්ගල මල් වත්ත. ඒකට ඇතුල් වෙලා මුලින්ම අපිට යන්න තියෙන පාරත් මෙන්න මේ වගේමයි. ඊට පස්සේ අපිට හම්බුනේ මේ පයින් ගස් තියෙන ඒරියා එක. මේ ඒරියා එකේ තනිකරම හිටවලා තිබේ පයින් ගස් විතරයි. ටාල්මත් හම්බුණා ලස්සන view point එකක්. මෙතනටත් නගරේ මාර ලස්සනට පේනවා. එතන ඉඳන් පහළ බලද්දී ඔය පේන්නේ අපිට රෝස් ගාඩන් එක. උඩ ඉඳන් බලද්දී අපිට පේනවා රෝස් ගාඩන් එකේ නම් රෝස් වැඩිය නැහැ කියලා. මං හිතන්නේ මේ රෝසස් පිපෙන කාලේ නෙමෙයි. ඒ වුණාට ඉතින් අපි ආපු හින්දා ඒකටත් ගියා බලන්න. අපි හිතුවා වගේම රෝසස් ගොඩක් තිබ්බේ නැහැ. මං හිතන්නේ දැන් වින්ටර් එක ළඟ එන හින්දා රෝසස් පිපෙන කාලේ නෙමෙයි මේක. පේනවා නේද ගස්වල කොළ පවා හැලිලා ඔටම් එක හින්දා. ඉතින් මේ ගාඩන් එක ගාව ලොකු රෙස්ටුරන්ට් එකකුත් තියෙනවා.
මොකද මෙතන තමයි මම හිතන්නේ ගොඩක් මිනිස්සු ගාඩන් එක බලලා අන්තිමට එන ප්ලේස් එක. ඒකින්ද හැමෝම ඉතින් ඇවිදලා බඩගිනි වෙලා ඉන්නේ. ඒකින්ද අනිවාර්යෙන් හැමෝම රෙස්ටෝරන්ට් එකට යනවා. අපිටත් යන්න උවමනාව තිබ්බා. ඒනට රෙස්ටෝරන්ට් එක හොඳටම ෆුල් වෙලා තිබ්බේ. ඒකින්ද අපි එතනට යන වැඩේ අමතක කරලා ආපහු අපේ ගමන පටන් ගත්ත තැනට යන්න පිටත් වුණා. ඉතින් ඒ යන්න තිබ්බේ අපිට මේ වගේ ලොකු කැලයක් නැත්තේ. ඉතින් මෙහෙම ගිහිල්ලා අපිව වැටෙන්නේ ආයෙමත් කේබල් කාර් තියෙන තැනට. එතනින් පස්සේ අපි කේබල් කාර් එකක් අරගෙන තමයි සිටි එක මැත්තට ගියේ. ඒ ගමන මම වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.